ආයුබෝවන්. ඔබ මේ එකතු වෙලා ඉන්නේ Mental Health with Ravinga YouTube නාලිකාවත් එක්ක. ඉතින් මම තීරණය කළා මනෝවිද්‍යාව සම්බන්ධව මම ලබා තියෙන දැනුම සහ අත්දැකීම් ඔබත් එක්ක හුවමාරු කර ගැනීමට දැන් කාලය උදා වෙලා තියෙන්නේ කියලා. මුලින්ම මම නාලිකාව ආරම්භ කිරීමට මත්තෙන් ඔබට මාව හඳුන්වලා දීලා ඉන්නම්. මම කැලණිය විශ්වවිද්‍යාලයේ මනෝවිද්‍යාව විශේෂවේදී උපාධිධාරිනියක්. ඒ වගේම තමයි කැලණිය විශ්වවිද්‍යාලයේ මනෝවිද්‍යාව උපදේශනය සම්බන්ධ ඩිප්ලෝමා ධාරිනියක්. ඒ වගේම මානසික සෞඛ්‍ය පදනමේ උසස් ජාතික ඩිප්ලෝමා ධාරිනියක් විදියටත් මම සුදුසුකම් ලබලා තියෙනවා. ඊට අමතරව මම මේ වෙද්දි වසර දෙකකට ආසන්න කාලයක් පිළිගත් ආයතනයක මනෝ උපදේශිකාව විදියට රැකියාව කරමින් සිටිනවා. ඉතින් මේ කාලවකවානුව පුරාවටම මම ලබාගත් අත්දැකීම් සහ ඒ වගේම මම ලබාගත් දැනුම ඔබත් එක්ක හුවමාරු කර ගැනීමට මම කැමතියි. එසේනම් රැඳී සිටින්න Mental Health with Ravinga YouTube නාලිකාවත් එක්ක මගේ දැනුම සහ ඔබේ දැනුම හුවමාරු කර ගැනීමට මම රවිංගා දිදුලන්ති.